මූ කිව්වේ? බලන්න වෙන මූ කතා කරන විදිය ගහලා මදි මූ හැම ගහන්න ඕනේ. ඇයි උඹ තනියෙන් hina වෙන්නේ? මොකුත් නැහැ මාමේ නිකන්. මාමා මොකෝ මේ පැත්තේ කුඹුර යන ගමන්ද? මාමා? මොන මාමා යකෝ? මං තෝගේ තාත්තා. අනේ නිකන් පලයන් මාමේ යන්න මගෙන් ආතල් ගන්න නැතුව. තෝ ගුලි කාලාද ගංජා ගහලාද ඉන්නේ? අනේ මාමේ මේ නිකන් කට තිබ්බ පළියට කුණු කතා කියන්න එපා. යකෝ හිනා වුණත් කතා හදන ඕනේ. පුදුම මිනිස්සුනේ මුන්. යකෝ තොට තාත්තා අඳුරන්න බැරියා? දැන් එක සැරයක් කොනේ මං තෝගේ තාත්තයි කියලා. අඩි සිරාවට මං කොහොම පිළිගන්නේ ඔහෙ මගේ තාත්තයි කියලා? අපි මෙහෙම කරමු. අපි DNA test එකක් කරමු. DNA? දැන් මං ඔබට DNA test එකක් අම්මේ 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 මෙන්න මිනිහ මරනවා. කරා. මොකද මැරලා තොණි ගහන්නේ? මෙන්න මේ යකෝ කියන මගේ තාත්තයි කියලා. මූ කතා කරන හැටි පේනවයි. මගේ තාත්තයි කියන්නේ. මූ මොනවා හරි බීලා ඉන්නේ. ඇත්ත කියපන් මොනවද බිව්වේ උඹ? මං මොනවා බිව්වේ නෑ අනේ. මේ මනුස්සයාට පිස්සු. එහෙනම් උඹට තාත්තා අඳුරන්න බැරි මොකෝ? මේ උඹේ තාත්තනේ. අම්මේ එන්න. මොකෝ? අම්මට ෂුවර්ද මේ මගේ තාත්තයි කියලා? මොකද්ද බොළු තෝ කිව්වේ? බලන්න. වෙන මු කතා කරන විදිය ගහලා මදි මු හැම ගහන්න ඕනේ. ඔය ඔක්කොම මට තමයි ගහන්නේ. ඒකත් මේ පිට මනුස්සයෙක් ඉස්සරහා. මට එන තරහට මු මරන්න පුළුවන්. යකෝ මේ උඹේ තාත්තා. ඔය මගේ තාත්තා නම් ඔය කියලා බලන්න අම්මා කසාද බැන්ද කවද්ද කියලා. බැන්ද දවස? බැන්ද දවස මොකටද උඹට? ඇයි මතක නෑ? මතකයි ඉතින් මතක නැත්තේ නෑ. අනේ කියනවා ඉතින් මූට. මේ මතක නෑ නේ? අමුසරත් ඉතින් ඒව මතක නෑ. වෙන ගෑනු කෙනෙක් දවල් හොඳට මතකයි. මගේ කරුමේ මේ වගේ මිනිහෙකුත් බැඳගෙන තවත් අය පුතේ දෙන්නම එකයි. වගේම කරුමේ තමයි. මෙතන මේ මං වැඩ කර කර නහිනෝ මුන්ට. නෑ නෑ මතකයි මතකයි. ඔහොම ඉන්නකෝ. වැඩ කර කර නිදහසක් ඇත්තේ. පොඩ්ඩක් ඉන්න මතකයි මතක නැතුව නෙමෙයි. දැන් ඔබට සතුටුයිද? ඔව්. ඔව් තෝ තමයි මේ සේරම දේවල් කරන්නේ. අද වරෙන්කෝ ගෙදර. කොයි වෙලාවක හරි එන්න එපා..